සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. අද මම ඔයාලට අරන් ආවේ කෝපි වලින් ෆුල් ෆේෂියල් එකක් කොහොමද කරගන්නේ කියලා. ඔයාලට මේක ක්‍රම 5ක් හැටියට පාවිච්චි කරන්නත් පුළුවන්. ෆුල් ෆේෂියල් එක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මම මුලින්ම කියන්නම් ඒ ක්‍රම 5 මොනවද කියලා. cleanser, scrub, massage cream එක, eye under balm cream එක වගේම face pack එක. ලංකාවේ දැන් තියෙන තත්ත්වෙත් එක ඔයාලට සැලොන් වලට යන්න විදියක් නැහැ. ඉතින් ගෙදර තියෙන ඉන්ග්‍රීඩියන්ට් පාවිච්චි කරලා ලේසියෙම ෆේෂියල් එකක් කරගන්න හැටි මම අද ඔයාලට කියලා දෙන්නම්. ඒ වගේම තවත් මතක් කරන්න ඕනේ දෙයක් තමයි වැඩි පිරිසක් අපේ වීඩියෝ බලන්නේ channel එක subscribe කරන්නේ නැතුව. ඉතින් මම ගොඩක් ආදරෙන් ඔයාලට කියනවා channel එක subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ bell icon එක click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන්. අපි දැන් බලමු ඉස්සෙල්ලාම coffee වලින් cleanser එක හදාගන්නේ කොහොමද කියලා. cleanser එක හදාගන්න අපිට අවශ්‍ය වෙන්නේ කෝපි, එලකිරි. දැන් අපි බලමු cleanser එක හදාගන්නේ කොහොමද කියලා. කෝපි තේ හැඳි 1යි. එලකිරි මේස හැඳි 1යි. ඊට පස්සේ හොඳට cleanser එක දිය කරගන්න. කැට හිටින්න දෙන්නේ නැති වෙන්න හොඳට දිය කරගන්න ඕනේ මෙතනදී. මේ වගේ දියාරු ගතියකට තමයි cleanser එක තියෙන්න ඕනේ. හොඳට මූණ පිරිසිදු කරගන්න ඕනේ. ඊට පස්සේ අපි cleanser එක ආලේප කරමු. මම cleanser එක මුණට apply කරගන්නේ brush එකකින්. ඔයාලා brush එකක් නැත්නම් පුළුන් කෑල්ලක් හරි පාවිච්චි කරන්න පුළුවන්. මුණේ හැමතැනම හොඳට cleanser එක අපි ආලේප කරගන්න ඕනේ. ඊට පස්සේ ඇඟිලි තුඩු වලින් මුණ හොඳට cleanser කරගන්න ඕනේ. විනාඩි 8ක වගේ කාලයක් අපි හොඳට ඇඟිලි තුඩු වලින් මුණ cleanser කරගත්තට පස්සේ විනාඩි 10ක විතර ප්‍රමාණයක් අපේ cleanser එක මුණේ රැඳෙන්න දෙන්න ඕනේ. මුණ හොඳට ආයමත් තෙත් කර අපි cleanser එක මුණෙන් ඉවත් කරගන්න ඕනේ. අපි ඊට පස්සේ මුණ හොඳට පිරිසිදු කරගත්තට පස්සේ පිරිසිදු තුවායකින් අපි මුණ හොඳට තෙත මාත්තු කරගන්න ඕනේ. අපි දැන් cleanser එක හදාගත්තා. අපි දැන් බලමු ඊළඟට ස්ක්‍රබ් එක හදාගන්නේ කොහොමද කියලා. අපිට ස්ක්‍රබ් එක හදාගන්න අවශ්‍ය වෙන්නේ කෝපි කුඩු, සීනි, රෝස වතුර. අපි දැන් බලමු ස්ක්‍රබ් එක හදාගන්නේ කොහොමද කියලා. කෝපි කුඩු තේ හැඳි 1යි. සීනි මේස හැඳි 1යි. රෝස වතුර තේ හැඳි 1යි. ඊට පස්සේ අපි හොඳින් කලවම් කරගන්න ඕනේ. ඒ වගේම මතක් කරන්න ඕනේ දෙයක් තමයි අපි මේක ඉක්මනට කලවම් කරලා මුනේ ගන්න ඕනේ. මොකද සීනි වලින් තමයි මේක ස්ක්‍රබ් වෙන්නේ. මේ තියෙන්නේ අපි හදාගත්ත ස්ක්‍රබ් එක. අපි ඉක්මනට සීනි කැට දිය වෙන ඉස්සෙල්ලා අපි මුනේ ගාගමු. අපි ස්ක්‍රබ් එක සම්පූර්ණයෙන් මූණට ඇප්ලයි කරගත්තට පස්සේ ඇඟිලි තුඩු වලින් හොඳට මූණ ස්ක්‍රබ් කරන්න ඕනේ. මතක් කරන්න ඕනේ දෙයක් තමයි සීනි කැට වලින් තමයි මූණ ස්ක්‍රබ් වෙන්නේ. ඒ වගේම මූණ හීරෙන්න බලනවා අත ගොඩක් තද කරන්නේ නැතුව තමයි අපි ස්ක්‍රබ් කරගන්න ඕනේ. අපි ෆේෂියල් එකකදී ස්ක්‍රබ් එකක් පාවිච්චි කරන්නේ මූණේ තියෙන මැරුණු සම ඉවත් කරගන්න ඕනේ හින්දා. ඒක හින්දා අපි හොඳට ස්ක්‍රබ් කරගන්න ඕනේ. ඊට පස්සේ ස්ක්‍රබ් එක වේලෙන්න බලන හින්දා අපි විනාඩි 10ක විතර කාලයක් තියලා ආයි මූණ හොඳට තෙත් කරගෙන තමයි ස්ක්‍රබ් එක මූණෙන් ඉවත් කරගන්න ඕනේ. අපේ ස්ක්‍රබ් එක හොඳට අපි සෝදලා ඉවත් කරගත්තට පස්සේ ෆේස් ටවල් එකකින් නැවතත් අපි මූණ හොඳට තෙතමනේ ඉවත් කරගන්න ඕනේ. අපි දැන් ක්ලෙන්සර් එකයි ස්ක්‍රබ් එකයි දෙකම හදාගත්තා. දැන් තියෙන්නේ අපිට මසාජ් ක්‍රීම් එක හදාගන්න. මසාජ් ක්‍රීම් එක හදාගන්න අපිට අවශ්‍ය වෙන්නේ කෝපි කුඩුයි, කොමාරිකා ජෙලුයි. කෝපි කුඩු තේ හැඳි එකක් ගන්නවා අපි. කොමාරිකා ජෙලුත් තේ හැඳි එකක්. ඒ කියන්නේ එකට එක අනුපාතය තමයි අපි මෙතනදී පාවිච්චි කරන්නේ. මේක කැට හිටින්න නැති වෙන්න හොඳට අපි මේක කලවම් කරලා ගන්න ඕනේ. වෙලාව අරගෙන අපි මේක හොඳට වම් කර ගන්න ඕනේ. මොකද කැට හිටින්න නැති වෙන්න ඕනේ හින්දා. මේ විදිහට ජෙල් එකක් විදිහට ඝන තත්ත්වයේ තමයි මේක තියෙන්නේ. මසාජ් ක්‍රීම් එකක් හින්දා.
මේ තියෙන්නේ අපි හදාගත්ත මසාජ් ක්‍රීම් එක. මම මේක බ්‍රෂ් එකෙන් නෙමෙයි අතින් තමයි ඇප්ලයි කරන්නේ. මසාජ් ක්‍රීම් එක හොඳට අපේ මුණට අපි ඇප්ලයි කරගත්තට පස්සේ අපි මුණ හොඳට මසාජ් කරන්න ඕනේ. ඔයාලට වීඩියෝ එකේ පේනවා ඇති මම මෙතනදී මසාජ් කරන විදිය. ඔයාලා ඒ විදියට මසාජ් කරන්න. අපි ෆේෂියල් එකකදී මසාජ් ක්‍රීම් එකක් පාවිච්චි කරන්නේ අපේ කම්මුල් එල්ල හඩා වැටෙනවා නම්, ඒ වගේම බෙල්ල හරිය රැලි වැටිලා නම්, ඒ වගේම මුහුණේ හැඩය නිසියාකාරව පවත්වාගෙන යන්න ඕන හින්දා තමයි ෆේෂියල් එකකදී අපි අනිවාර්යයෙන් මසාජ් ක්‍රීම් එකක් පාවිච්චි කරන්නේ. ඔයාලට අද මම මේ කරපු ට්‍රීට්මන්ට් එක ෆුල් ෆේෂියල් එකක් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. ෆුල් ෆේෂියල් එකක් විදිහට පාවිච්චි කරනවා නම් මාසෙට දෙපාරක්. ඒ කියන්නේ සතියකට සතියක් වගේ පාවිච්චි කරන්න. නැත්තම් මම කිව්වා ක්‍රම 5ක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් කියලා. එතකොට ක්ලෙන්සර් එක ඔයාලට දිනපතා වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ස්ක්‍රබ් එක දවස් 2කට වතාවක් වගේ පාවිච්චි කරන්න. මසාජ් කරලා අපි විනාඩි 20ක විතර කාලයක් තියලා මුණ හොඳට සෝද ගන්නවා. ඊට පස්සේ ෆේස් ටවල් එකකින් මුණ හොඳට තෙතමත්තු කර ගන්න ඕනේ. ෆේෂියල් එකේ 4 වෙනි පියවර තමයි අයි අන්ඩර් බාම් එකක් හදාගන්න කොහොමද කියලා කියලා දෙන එක. අපේ අයි අන්ඩර් බාම් එක හදාගන්න අපිට ඕන වෙන්නේ කෝපි කුඩුයි මේ පැණි. කෝපි කුඩු අපි තේ හැන්දක ප්‍රමාණයක් දානවා. ඊට පස්සේ මේ පැණි මේස හැන්දක ප්‍රමාණයක් අපි දා ගන්නවා. අපි මේක හොඳට කලවම් කරලා ගන්න ඕනේ. මේ තියෙන අපි හදාගත්ත අයි අන්ඩර් බාම් ක්‍රීම් එක. මම දැන් මේක ඇප්ලයි කරන්න හදන්නේ. හොඳට මතක තියාගන්න ඇස් යට විතරයි අපි මේක ආලේප කරන්නේ. අපි මේක පාවිච්චි කරන්නේ ඇස් යට කළු වෙලා තියෙනවා නම්, වල ගැහිලා තියෙනවා නම්. හැබැයි ඔයාලගේ එහෙම දෙයක් වෙලා නැත්තම්, ඒ කියන්නේ වල ගැහිලා කළු ගැහිලා නැත්තම් ඔයාලා මේ දේ පාවිච්චි කරන්න ඕනේ නැහැ. ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නයක් තමයි හැබැයි මේ ඇස් යට වල ගැහිලා කළු වෙලා නිදි මරණ හින්දා හෝ යම් කිසි හේතුවක් හින්දා මෙහෙම ඇති වෙන මේ කළු වීම වල ගැහිම අපිට මේ ට්‍රීට්මන්ට් එකෙන් නැති කරගන්න පුළුවන්. විනාඩි 15ක වගේ කාලයක් අපිට මේ අයි අන්ඩර් බාම් එක ගාලා ඉඳලා ඊට අපිට මේක වොෂ් කරගන්න පුළුවන්. මම මේක ඉවත් කරගන්න ස්පොන්ජ් එකක් පාවිච්චි කරනවා. ඔයාලට ස්පොන්ජ් එකක් හරි පුළුන් කැල්ලක් හරි පාවිච්චි කරන්න පුළුවන්. අපි මුණ හොඳින් හොදගත්තට පස්සේ තෙතමාතු කරගන්න ඕනේ. ෆේෂියල් එකක් කරන එකේ අවසාන පියවර තමයි ෆේස් පැක් එක. අපි දැන් බලමු ෆේස් පැක් එක හදාගන්නේ කොහොමද කියලා. කෝපි කුඩු, කඩල පිටි, යෝගට්, මී පැණි. අපිට කෝපි කුඩු මේස හැන්දක් අවශ්‍ය වෙනවා. කඩල පිටිත් මේස හැන්දක් ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. යෝගටුත් මේස හැන්දක ප්‍රමාණයක්. මී පනි මම මෙතනදී ප්‍රමාණයක් කියන්නේ. ඔයාලා පැක් එක අනලා පදම එන තරම බලලිවල අපි මී පැණි දාගන්න ඕනේ. පැක් එක අනද්දී වෙලාව අරගෙන හොඳට කලවම් කරලා ගන්න. මේ තියෙන අපි හදාගත්ත කෝපි පැක් එක. අපි දැන් මූණේ ඇප්ලයි කරමු. පැක් එක මම මූණේ ඇප්ලයි කරගන්නේ බ්‍රෂ් එකකින්. ඔයාලට බ්‍රෂ් එකක් නැත්නම් පුළු කෑල්ලකින් උනත් ඇප්ලයි කරගන්න පුළුවන්. පැක් එක මූණේ ඇප්ලයි කරනකොට ඔයාලා කතා කරන්න එපා. ඒ කියන්නේ ඔයාලට නිදහස් වෙලාවක පැක් එක මූණේ ඇප්ලයි කරන්න. ඒ වගේම පැක් එක හොඳට ඉහළ අතට තමයි අපි මූණේ ඇප්ලයි කරගන්න ඕනේ. කෝපි කියන්නේ සමේ තියෙන විස බීජ ඉවත් කරලා සම පිරිසිදු කරන දෙයක්. කඩල පිටි වලට පුළුවන් සම පැහැපත් කරන්න. ඒ කියන්නේ ඔයාලා දන්නවා කඩල පිටි කියන්නේ ස්වභාවික බ්ලීචින් කාරකයක්. කින්ද සම පැහැපත් කරන්න කඩල පිටි වලට පුළුවන්. යෝගට් කියන්නේ මොයිස්චරයිසර් එකක්. ඒ කියන්නේ සමේ තෙතමනේ හොඳට ආරක්ෂා කරන්න පුළුවන් දෙයක්. ඒකයි මම මෙතෙන්දී යෝගට් පාවිච්චි කරන්නේ. මී පැණි වලටත් පුළුවන් සමේ තෙතමනේ ආරක්ෂා කරලා සම පැහැපත් කරන්න. පැක් එක මූණේ ඇප්ලයි කරලා විනාඩි 20කට විතර පස්සේ අපි මූණ හොඳට වොෂ් කරගන්න ඕනේ. අපි දැන් ෆේස් පැක් එකත් වොෂ් කරගත්තට පස්සේ අපි මූණ තෙතමාතු කරගන්න ඕනේ. ෆේෂියල් එකක අවසාන පියවර තමයි ටෝන කරගන්න එක. මෙතනදී මම ඔයාලට ටෝන එකක් කියන්නේ. ඔයා කැමති ටෝන එකක් පාවිච්චි කරන්න. ඔයාලට ටෝන එකක් ගෙදර නැත්තම් කූල් වතුර පාවිච්චි කරන්න. කූල් වතුර කියන්නේ හොඳ ටෝන එකක්.
පුළුන් කෑල්ලක් හරි ටිෂු පේපර් එකකින් තමයි ටෝන කරන්න ඕනේ. අපි මෙතනදී ෆේෂියල් එක අවසානයේදී ටෝන් එකක් පාවිච්චි කරන්නේ. ෆේෂියල් එකේදී අපේ මූණේ තියෙන සිදුරු විවෘත වෙනවා. ඉතින් මේ ටෝන කිරීමෙන් අපි කරන්නේ මේ විවෘත වෙන සිදුරු අපි හොඳින් වසා ගන්න එකයි. වීඩියෝ එක අතරතුරේදී මම කිව්වට ආයෙම මතක් කරන්න. මම මෙතනදී පාවිච්චි කරේ ප්‍රධාන ඉන්ග්‍රීඩියන්ට් එක කෝපි. කෝපි වලට පුළුවන් අපේ මූණේ තියෙන කුණු දූවිලි ඔක්කොම ඉවත් කරලා මූණ පිරිසිදු කරන්න. ඒ වගේම මූණ හොඳට පැහැපත් කරන්න. කළු ලප, පිග්මන්ටේෂන්, කුරුල්ලෑ ලප කැලල් ඒවා තියෙනවනම් අවුවට ගිහිලා මූණ පිච්චිලා වගේ දේවල් තියෙනවනම් ඒ ඔක්කොම නැති කරලා මූණ පැහැපත් කරන්න කෝපි වලට පුළුවන්. ඉතින් මගේ අද වීඩියෝ එක හොඳයි නම් ඔයාලා ලයික් කරන්න, කමෙන්ට් කරන්න. තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරලා එහා පැත්තේ bell icon එක click කරන්න.